උලකත් පොඩ්ඩක් වැඩි වෙගෙන ඉන්න මේ ඉක්මනට වහ ගන්න ඕන මේ මොකද එළිය වහින්න අරගෙන තියෙන්නේ. ඔන්න ඇවිදලා හතර වටේම ඇවිදලා කැම්පින් ගහන්න තැනක් හොයාගත්තා. ඉතින් මෙතන තමයි අද මම කැම්පින් ගහන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් පට්ටම සතුටක් තියෙන්නේ. ඒ කියන්න බෑ මේ view එක දිහා බලද්දි මාරම view එකක්. මම චුට්ටක් හරි අනිවාර්යෙන්ම පින් කරලා තියෙනවා මේ වගේ view එකක් දකින්න. මොකද මේ වගේ view එකක් වෙන රටක ඇවිදලා බලලා යන්න පින තිබ්බ හින්දා මම දාවා. ඉතින් අනිවාර්යෙන්ම මම කියන්නේ රොමේනියාවේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඇවිල්ලා යන්න ඕන තැනක් මේක. සිනායාවල තියෙන ටොප්ම මවුන්ටන් එකේ යටින් තියෙන කඳු ටිකේ තමයි මේ ප්ලේස් එක තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඇවිල්ලා බලලා යන්න. ඉතින් වැඩි කතා නැතුව කොහොම හරි කැම්ප් එක ගහ ගන්න ඕන. මොකද ටික සීතල වේගෙන ඉන්නේ. සීතලට බය නැහැ. මොකද ටෙන්ට් එකයි මගේ බ්ලැන්කටුයි ඔක්කොම මම බර කියලා බලන්න උත්සාහ ආවා. ඉතින් ටෙන්ට් එක ගහ ගන්න ඕන. view එක දකිද්දී කන්න බොන්න මුකුත් ඕනේ නැහැ. ටෙන්ට් එකවත් ඕනේ නැහැ. මේ මෙතන ඉඳගෙන ඉන්න තියනවා නම් ඇති කියලා හිතෙනවා. ඉතින් ඒ වගේ මාරම හැපි එකක් තියෙන්නේ. හතර වටේටම කඳු තියෙන්නේ. මෙන්න මෙතන සානුවක් තියෙන්නේ. ඉතින් දිගටම තියෙන කඳු තමයි පේන තෙක් පාන එකවත් ගෙවල් නැහැ. අතන තියෙනවා ගොපළු ගෙයක්. මෙන්න මේ හරිය තියෙනවා ගොපළු ගෙයක්. එතන තමයි තියෙන්නේ. ඉතින් ටෙන්ට් එක ගහලා බලමු. ඔන්න මේ දැන් වහින ගමන් තියෙන්නේ. වහිනවා පොඩ්ඩක් මේ වහිනවා. ඒ ගානේ මම මේ උයනවා කියන්නේ මේ ෂවර්ම සීට් එකක් ඇතුළට මේ සොසේජස් ටිකක් ලුණුත් එක්ක බෙදලා ඒ ටික දාලා චීස් දාලා කන්න හදන්නේ මේ රෑට. උලකත් පොඩ්ඩක් වැඩි වෙගෙන ඉන්න මේ ඉක්මනට වහ ගන්න ඕන මේ මොකද එළිය වහින්න අරගෙන තියෙන්නේ. ඉතින් කාලා පැයක් විතර නිින්ද ගියා. පැය නිින්ද ගියාම ඇහැරුනේ මේ එකපාරටම මාර වැස්සා මේ. එතකොටම ටෙන්ට් එක පොඩ්ඩක් සීතල අල්ලන්න ගත්තා. ඊට පස්සේ මේ මං කරපු වැඩේ වගේ අර තියෙන ලිප පොඩි ලිපක් තියෙනවා. ඒ ලිප පත්තු කරා. ඉතින් මේ දැන් නම් ආතුලේ ඔක්කොම රත් වෙලා තියෙන්නේ. ඉතින් දැන් අවුලක් නැහැ. දැන් වෙලාව 7යි වෙලාව. ඉතින් ඉර බැහැගෙන ඉන්නේ වලාකොළු හින්දා පේන්නේ. ඉර බැහැගෙන ඉන්නේ මේ හරි. ඉතින් වලාකුළු හින්දා පේන්නේ නැහැ. ඉතින් දැන් ඉතින් තියෙන්නේ තව ටිකකින් කලුවර වටනවා නිින්දක් දාන්න තමයි. ඉතින් ෆිල්ම් එකකුත් තියෙනවා ඩවුන්ලෝඩ් කරගෙන.
ඉතින් ඒක බලලා එහෙමම නිදාගන්න තමයි හදන්නේ. ඉතින් මාරම ලස්සනයි view එක. මාරම ලස්සනයි. ඒ වගේම තමයි මේ පැත්තත්. ඉතින් ඔන්න ආයෙ වහින්න වගේ හදන්නේ. වැහි කඩාවල තියෙනවා මෙතන මේ. ඉතින් හෙට උදේ හම්බෙමු කොහමද ඉර පායන්නේ කියලා. මම හිතන්නේ කොහෙන් පායයිද කියලා මම දන්නේ. බලමු හෙට උදේ කොහොමද වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක එක්ක දිගටම ඉන්න. අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. ඒ වගේම තමයි චිල්බ්‍රෝ මාලියා page එක, එතකොට මගේ YouTube channel එක, Instagram page එක follow කරලා නැත්නම් දැම්ම follow කරලා share පාරක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හෙට උදේ මම කාසල් එකට යනවා. ඒක පල්ලෙහා තියෙන්නේ. ඉතින් කාසල් එකට යන්න ඕන. එක දෙයක් කියන්න ඕන. මෙතෙන් එනවා නම් සාමාන්‍යයෙන් වැඩිය සිග්නල් බලාපොරොත්තු වෙන්න එපා. කොහොමත් එනවා යනවා සිග්නල් එනවා යනවා. මොකද මෙතන අර කේබල් කාර් එකේ සිග්නල් මේක විතරයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා වැඩිය සිග්නල් අල්ලන්නේ නැහැ. ඉතින් එහෙනම් හෙට උදේ හම්බෙමු. මං ගිහින් එන්න. බයි. ඉතින් ඔන්න දැන් වෙලාව 8:10ට විතරයි ඇති. ඉතින් ඔයාලට පේනවා ඇති අන්න මේ කඳු දෙක. මේ මෙතන තියෙන කන්දයි මෙන්න මෙතන තියෙන කන්දයි. ඉතින් ඒවා තමයි මේකේ টොප්ම මවුන්ටන්ස් දෙක. ඒ කියන්නේ ඔයාලා කවුරු හරි මෙහෙට එනවා නම් හයිකින් ගන්න. ඒක තමයි මෙතන යන්න තියෙන টොප්ම මවුන්ටන්ස් දෙක. ඉතින් ඒ හරියෙත් කැම්ප්ස් ගහන්න පුළුවන්. හැබැයි ඒ හරිය ඔක්කොම ඒ කියන්නේ රෑ කාලේට රිනව යන්නේ. ඒ කියන්නේ උෂ්ණත්වයේ රින යන්නේ. ඉතින් මං ඒ පැත්තට වැඩි ගියේ නැත්තේ මේ සාමාන්‍ය සීතලට ඔරොත්තු දෙන විදිහට ලැස්ති වෙලා ඉන්න ඕන. නැත්තම් ගොඩක් අමාරුයි ඉන්න රෑ කාලේ. ඉතින් ඊයේ රෑත් ටෙන්ට් එකේ ගොඩක් අමාරු වුණා ඉන්න. මේ ගොඩක් කියන්නේ ගොඩක් නෑ 65ක් විතර සාමාන්‍යයෙන් ඉන්න පුළුවන්. මොකද සීතලත් වැඩි පොඩ වහින්නත් ගන්නවා. ඉතින් සමහර වෙලාවට ඇහැරෙනවා එකපාරටම. ඉතින් සීතල වැඩිකමට. ඉතින් කවුරු හරි හයිකින් එකට එනවනම් ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට එතෙන් යන්න පුළුවන්. කැමති නම් ඉන්න පුළුවන් ඔයාලගේ ලෙවල් එක හැටියට තමයි. ඉතින් මම හදන්නේ දැන් ඔක්කොම අස් කරගෙන
කාසල් එක බලන්න යන්න. ඉතින් 9 වෙද්දි කේබල් කාර් පටන් ගන්නවා එහා මෙහා යන්න. ඉතින් දැන් වෙලාව 8යි කාල්ට වගේ ඇති. ඉතින් අස් කරගෙන මම යන්න හදන්නේ පල්ලෙහාට මේ කේබල් කාර් එකේ යන්න. ඉතින් බලමු පල්ලෙහාට යන ගම.